iPhone කියලා පිළිගන්නවා අමුතු ප්‍රොඩක්ෂන් YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැමදෙනාම. ඔන්න අද අපි ටිකක් වෙනස් ඒ වගේම ඔයාලට ගොඩක් useful app එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. අපි ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි අපේ ෆෝන් එකට රීලෝඩ් දාන එක, කාඩ් දාන එක, ඊළඟට අපේ බිල් ගෙවන එක. ඔන්න ඔය වගේ වැඩවලට කාර්යබහුල සමාජෙත් එක්ක අපිට කඩේකට යන්න, ඒ වගේම බිලක් ගෙවන්න ඒ තැනකට යන්න ගොඩක් කාලය අඩුයි. ඒ වගේම හදිසියේ රැට අපේ ෆෝන් එකේ කාඩ් එක ඉවරුනොත් ඒකත් සෑහෙන ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ හින්දා අද මම ඔයාලට කියා දෙන්න හදන්නේ ඔයාලගේ ස්මාර්ට් ෆෝන් එකෙන් මේ හැම දෙයක්ම කමියුනිකේෂන් එකට යන්නේ නැතුව, වෙන කඩේකට යන්නේ නැතුව ඔයාලගේ ගෙදර ඉඳන්ම ඔයාලගේ ෆෝන් එකෙන් රීලෝඩ් දාන්න, ඒ වගේම බිල් ගෙවන්න මේ හැම දෙයක්ම එකම ඇප් එකකින් කරන විදිය තමයි අද ඔයාලට කියා දෙන්න හදන්නේ. ඉතින් අපි මේ ඇප් එක ගැන කතා කරන්න කලින් ඔයාලා මගේ වීඩියෝ එක පළවෙනි සැරේට බලන කෙනෙක් නම් පහළ තියෙනවා රතු පාටින් subscribe කියලා බටන් එකක්. ඒ බටන් එක ක්ලික් කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එකත් ක්ලික් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට වැදගත් කියලා හිතෙනවා නම් share කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි වැඩි කතා නැතුව දැන් යන් මේ වැදගත් ඇප් එක මොකක්ද කියලා බලන්න. මේ ඇප් එකේ නම තමයි iPay. මේ ඇප් එක Play Store වලින් install කරගත්තට පස්සේ මුලින්ම open කරාම ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් තමයි බලා ගන්න පුළුවන්. මෙතන ඔයාලට ප්‍රධාන භාෂාවන් තුනෙන්ම මේ ඇප් එක බලා ගන්න පුළුවන්. ඉංග්‍රීසි, සිංහල, තමිල්, ඒ වගේම මේ භාෂාවත් තුනෙන් කැමති එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා පළවෙනි වතාවට මෙතනින් භාෂාව තේරුවට පස්සේ අපි මේකේ register වෙන්න ඕනේ. පල්ලෙහා තියෙනවා register කියන බටන් එක. ඊට පස්සේ ඔයාලට මේ ඇප් එකේ මුලින්ම register වෙන්න එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් first name එක, last name එක, mobile number එක වගේම email address එක. මේ ටික ෆිල් කරලා ඉස්සරහට ගියාම මේ ඇප් එකට පාස්වර්ඩ් එකක්, ඊළඟට මේ ඇප් එකෙන් මුදල් ගනුදෙනු කරනකොට අපිට ඕන වෙනවා transaction pin එකක්. ඒ pin එක වගේම ඊළඟට ඔයාලට ඕන වෙනවා identity card එකේ ෆොටෝ එකක් මේකට අප්ලෝඩ් කරන්න. ඒ වගේම ඔයාලගේ ප්‍රොෆයිල් ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්නත් මේකේ හතරවෙනි ස්ටෙප් එකේදී එනවා. ඉතින් ඒ විදිහට රෙජිස්ටර් වුණාට පස්සේ මුලින්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. මේක තමයි මේ ඇප් එකේ home page එක. අපි දැන් බලමු මේ ඇප් එකෙන් ඔයාලට කරන්න පුළුවන් මොනවද කියලා. අපි මුලින්ම කරන්න ඕනේ මේකට අපේ බැංක් account එකක් add කරගන්න ඕනේ. ඒක කරන්න ඔයාලට තියෙන්නේ මෙතන තියෙන more කියලා පොඩි බටන් එකක්. ඒ බටන් එක touch කරලා ඊට පස්සේ යන්න my account කියන එකට. ඊට පස්සේ ඔයාලගෙන් ඉල්ලනවා අර transaction pin එක විදිහට ඉලක්කම් 4ක number එකක් දාගත්තේ ඔයාලා අන්න ඒ pin එක අනිවාර්යෙන් ගහන්න ඕනේ. දැනට මම commercial bank එකේ account එකක් add කරලා තියෙනවා. අලුත් account එකක් add කරන්න නම් මෙතන තියෙන පොඩි plus mark එකක්. මේක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ කියන ඕනම බැංක් එකකින් account එකක් add කරගන්න පුළුවන් මේ app එකට. අපි හිතමු දැන් සම්පත් බැංක් එකේ account එකක් අපි add කරන්න යනවා කියලා. බැංක් එක තේරුවාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලගෙන් ඉල්ලනවා account number එක සහ ඔයාලගේ නම. ඒ වගේම මෙන්න මෙතනින් තියෙන පොඩි ටික් එකක් දාන්න. මේ ටික් එක අනිවාර්යෙන් අපි දාන්නම ඕනේ. ඒ වගේම මේ වැඩේ කරද්දී ඔයාලගේ බැංක් එකෙන් SMS alert service එක අපි active කරලා තියෙන්නත් ඕනේ. ඒක active කරලා නැත්නම් ඔයාලා මුලින්ම බැංක් එකට කතා කරලා අපේ account එකට SMS service එක active කරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ account number එකයි නමයි දාලා add account කියන එක ගියාට පස්සේ ඔයාලට රුපියල් 10කට අඩු ගාණක් ඔයාලගේ account එකෙන් කැපෙනවා. එතකොට ඒ කීයක් කැපුණද කියලා SMS alert එකකින් ඔයාලට එනවා. ඒ කැපිච්ච ගාණ ඔයාලා මේකේ enter කරාට පස්සේ තමයි මේ account එක ඔයාලගේමයි කියලා verify වෙන්නේ. ඉතින් මම දැන් මේ වෙනකොට commercial bank account එකක් add කරගෙන තියෙනවා. add කරාට පස්සේ ඔයාලට account එක මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. දැන් අපි බලමු මේ app එකෙන් කොහොමද වැඩ ගන්න කියලා. මේකේ ඔයාලට මුලින්ම පුළුවන් මෙන්න මේ pay කියන option එකට ගියාට පස්සේ මෙන්න මේ හැම දෙයක්ම ඔයාලට කරන්න පුළුවන්. මේකේ මුලින්ම පුළුවන් ඔයාලට රීලෝඩ් දාන්න. මෙතන තියෙනවා රීලෝඩ් කියලා ඔප්ෂන් එකක්. මේක තමයි ගොඩක් ඔයාලට ඕන වෙන්නේ. මොකද අපි කමියුනිකේෂන් එකට යනවා. ඒ වගේම අපේ නම්බර් එක දෙන්න ඕනේ. ඊළඟට රැයට වගේ අපිට රීලෝඩ් එකක් දාගන්න උනොත් අපි ගොඩක් අපහසුතාවයටපත් වෙනවා. ඒ හැම දෙයක්ම මේ ඇප් එකෙන් මගහරවා ගන්න පුළුවන්. මෙතන රීලෝඩ් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් ලංකාවේ තියෙන හැම මොබයිල් නෙට්වර්ක් එකක්ම මෙතන පෙන්නනවා. තමන්ගේ මොබයිල් නෙට්වර්ක් එක මෙතනින් තේරුවට පස්සේ ෆෝන් නම්බර් එක ගහන්න ඕනේ. ඊට පස්සේ මෙතෙන් අහනවා ඩේටාද එහෙම නැත්නම් normal card එකක්ද කියලා. ඊට අදාළ පැකේජ් දෙකත් ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහෙන් පෙන්නනවා. ඒ වගේම නම්බර් එක ගහලා මේකේ අවශ්‍ය මුදල තෝරලා next ගියාට පස්සේ ඔයාලා අර type කරපු ඉලක්කම් 4ක pin number එක ඇතුල් කරන්න ඕනේ. ඔයාලට ඒ පියවර 3 විතරයි කරන්න තියෙන්නේ. බොහොම පොඩි වෙලාවක් ඇතුළත ඔයාලගේ ෆෝන් එකට රීලෝඩ් එක එනවා. ඊළඟට ඔයාලට මේ app එකෙන් පුළුවන් ඔයාලගේ ඕනම bill එකක් pay කරන්න.
මෙතන රීලෝඩ් කියන ඔප්ෂන් එකට එහා පැත්තේ තියෙනවා pay bill කියලා ඔප්ෂන් එක. මේක ටච් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ ටෙලිෆෝන් බිල් ඕනම එකක් මෙතනින් පේ කරන්න පුළුවන්. ඊළඟට ක්‍රෙඩිට් කාඩ් තියෙනවා නම් ක්‍රෙඩිට් කාඩ් වල බිල් එක පේ කරන්නත් පුළුවන්. ඊළඟට වෝටර් බිල් එක, ඒ වගේම ඔයාලගේ විදුලි බිල, ඊළඟට ඔයාලා ලීසින් සර්විස් එකක් පාවිච්චි කරනවා නම්, ඊළඟට ඉන්ෂුරන්ස්, ඒ වගේම ඩයලොග් ටීවී වගේ කේබල් ටීවී මේ හැම එකක්ම ඔයාලට මේ ඇප් එකෙන් පියවර කීපයකින් ඔයාලට පුළුවන් ඔයාලගේ බිල් එක ගෙවා ගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේ ඇප් එකේ ඉඳන් සාමාන්‍ය ඔයාලගේ බැංක් account එකෙන් තවත් බැංක් account එකට සල්ලි කෙලින්ම ට්‍රාන්ස්ෆර් කරන්නත් පුළුවන්. ඒකට ඔයාලට එහා පැත්තෙන් තියෙනවා send money කියලා බටන් එකක්. ඒකෙන් ඔයාලට ඔයාලගේ යවන්න ඕනේ බැංක් account එක select කරලා සාමාන්‍ය detail ටික account number එක, name එක, amount එක ඒ වගේ දේවල් දාලා ඔයාලට මිනිත්තු කිහිපයක් ඇතුළත online transfer එකක් කරගන්නත් පුළුවන්. උපරිම රුපියල් 30000ක් දක්වා විතරයි මේ දේ නම් කරන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා දැන් දැක්කනේ මේ විදිහට තමයි iPay කියන app එකෙන් අපි වැඩ ගන්නෙ. ඔයාලට මෙතනින් එහාට රීලෝඩ් එකක් දාන්න කමියුනිකේෂන් එකට යන්න ඕන වෙන්නේත් නැහැ. ඒ වගේම බැංක් එකකට ගිහිල්ලා බිල් ගෙවන්න, ලීසින් කම්පැනිට ගිහිල්ලා ඔයාලගේ ලීස් එක ගෙවන්න, ඒ හැම දෙයක්ම ඔයාලට ගෙදර ඉඳන් ඕනම වෙලාවක කරගන්න පුළුවන්. ඉතින් මේ app එකෙන් ඔයාලා අනිවාර්යෙන් වැඩ ගන්න. මේ app එක රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලා වැඩ කරාට පස්සේ ඔයාලගේ එක්ස්පීරියන්ස් එක පහලින් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක තව කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතෙනවා නම් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ තියෙන අපේ සෝෂල් මීඩියා. අපිව ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් මේ වගේ දැනුම පිරි වැදගත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.